දේහයට ගෞරවය දක්වන්නට නොකරු අයට ඒ අවස්ථාව දැන් උදා කර තිබෙනවා. වගේම සියලු ආගමික ස්ථානවලට සහ රත්නපුර අවට සියලු විහෙර විහාරස්ථානවලට බෞද්ධයෙක් හැටියට සදහවත් උපාසක මහත්මයෙක් හැටියට හිටපු රත්නපුර පුරපති යමු චන්දදාස ජයසිංහ මැතිතුමාගේ දේහය පිළිබඳව අවසාන කටයුතු සිදු කරන්නට සූදානම් වෙන මේ අවස්ථාවට වැඩම කර වැඩ සිටින මහා විහාර වංශික ශ්‍රී ලංකා රාමාන්‍ය මහානිකායේ සබරගම පළාතේ ප්‍රධාන සංඝනායක මුද්දුව ශ්‍රී සුමන පිරිවෙන් විහාරයේ නමුත් නගරාධිපති කෙනෙක් වශයෙන් කරන්න පුළුවන් උපරිම සේවාවන් කරලා තියෙනවා. ඒක හරියට අර මගමාන වගේ කතාව වගේ එකක්. මගමානව කියත් අනුන් වෙනුවෙන් තමයි සම්පූර්ණ කාලය කැප කරලා තියෙන්නේ. තමන්ගේ ධනය පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම තමන්ගේ බුද්ධිය පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේ බොහොම සසර දීර්ඝ කාලයක් ඒ වගේ වැඩ පුරුදු කරපු කෙනෙකුට මිසක් එකපාරට සමස්ත ජීවිත කතාවම ඔහොම කැප කරන්න අමාරුයි. එතකොට කෙනෙක් හිතන්න පුළුවන් ඇයි ඊවල දුරවල් වල වැඩ කළේ නැද? කළා ඒවත් කරා දරුවත් හොඳට හදාගත්තා. ඒක හරි. විශේෂයෙන්ම තමරා බන්දුලතා මහත්මිය සමග එකතු වෙලා ඒ ප්‍රතිභා ජයසිංහ ඒ දරුවා හොඳ අධ්‍යාපනයක් ලැබලා ඒ කටයුතුත් යම් මට්ටමකට ඇවිල්ලා දැන් සාර්ථකව අපට සතුටු වෙන්න පුළුවන්. ඒ වගේම අවසාන මොහොතේ බොහොම සන්තෝෂයෙන් චන්දාස් ජයසිංහ අපෝ ඒ දරුවා පිළිබඳව කල්පනා කරේ. ඒක අවශ්‍ය දෙයක් පිය කෙනෙකුට. අප පිය කෙනෙක්ගෙන් ඒ කාර්ය ඉෂ්ට වුණොත් ඒක ලොකු පාඩුවක්. නමුත් අපි දැක්ක මේ රටේ වැඩ කරනකොට අවශ්‍ය කාරණයක් තියෙන්නත් ඕනේ. අප්පුගේ ඵලයේ මීට වඩා හුඟා රටටම බලපාන හොඳ ආර්ථික ශක්තියක් තිබුණා නම් එහෙම. හොඳ හයියක් එහෙම තිබුණා නම් එහෙම රටටම බලපාන වැඩක් කරන්න පුළුවන් මිනිහෙක්. නමුත් ඒ ශක්තිය දුර්වලතාව නිසා ටිකක් බලපෑවා. ඉතින් ඕක තමයි මේ හුඟක් අයට අනිත් පැත්තේ මනු වෙල්ල ගන්න වෙන්නේ. ඕක කවුරුත් දෙපැත්තක් හිතන්නේ ඒක හොඳ නෑ. ඒක නරක වැඩක්. මේ නරක වැඩට ওই මිනිස්සු පෙළඹෙනවා ඇති. ඔහොම එකකුත් ඇති කියලා අපිට නිකන් සමහර වෙලාවට හිතෙනවා. ඒ අපි කිසිසේත් අනුමත කරන්නේ නෑ. ඒක වැරදිමයි. වැරද්දත් සමහරලාට හොඳ නිවාමෙන් කරන්න පෙළඹෙනවා දෝ කියලා හිතුණා. හොඳම ආදර්ශ චරිතයක් තමයි ඒවා නොකරපු කිසි දෙයකට අත ගහපු නැති චරිතයක් නිසා එතුමාගේ චරිතය පටන් ගන්නවත් එකයි මැදත් එකයි අවසානියත් එකයි. අවසානියෙත් අපි දැක්කේ නෑ 아무තු මේ විචූර්ණයක්. 아무තු ප්‍රබෝධයක්. එහෙම නැත්නම් 아무තු පිරිහීමක්. එතකොට කෙනෙක් කියන්න පුළුවන් ඇයි නැත්තේ ඒක ඒ වගේ ඒව මේ සමාජයේ තියෙන බොහොම සරලයි. බොහොම සරලයි. මෙතන දැන් මෙහෙම හිටියට හිටි ගමන් වතුර මේකේ යනවා ආඩි 3-4 වතුර ගලනවා. උගේගෙදී ඒක තමයි එක කාලවල එක පරිසරවල. නමුත් හිටි ගමන් බෑලා මේ ලස්සන 100 ගණන් ළමයි මෙතන සෙල්ලම් කරනවා 10 ගණන්. ඒක පරිසරය සම්මුති සත්‍ය කියන්නේ ඔය තමයි. අමෘත සත්‍ය නෙමෙයි යථාර්ථයේ පරමාර්ථය ඇතුලේ තියෙන. අර පරමාර්ථ සත්‍ය වශයෙන් පරත්තං පටිපජ්ජත පරාර්ථ චර්යාවට යොමු වෙච්ච චරිතයක් චන්දාස ජයසිංහ අපට තිබුණා. ඒක මෞපිය උරුමේනොත් යම් කිසි විදිහකට ලැබෙන්නේ නැති. නමුත් මම නිතරම කල්පනා කරා හේම්පිරිස පඬිතුහාර වගේ නියම අඩිපාරේ ගිය කෙනෙක් තමයි මුංචි කාලේ දහම්පාසලේදී වෙන්නේ නැති. ඔක කරු වදින්නේ නැති තදට හරියට මේ පාරේ ගිහලා පඬිතුහාරුත් අපවත් වෙනකොට ජෝන් අයියගේ පොතේ කීයක් හරි තිබුණා නම් විතරයි අපිට මතකයි. ඉන්නකොට පඬිතුහාරු අපි ඉන්නකොට හිටිගම විමලෝ කියාගෙන එනවා. අර පාරේ ඉඳලා කෑ ගන්නවා. මේ ජෝන් අයියා කියනවා තෙල් ගහන්න සල්ලි නැතිලු මේ කොළඹ යන ගම. තෙල් ගහන්න සල්ලි නැතිලු. ඒකට ඉවල යනවා ඇතුළට ගිහිල්ලා පෙර් කීයක් හරි ගෙනල්ලා ජෝන් අයියා අතර දෙන්නේ. වාහනේම තිබුණා ඔක්කොම එක එක ඩ්‍රයිවර්ලා අතේ තිබුණේ.
අපවත් වුණාට පස්සේ කිසි දෙයක් නැහැ. ඒවට ඒගොල්ලෝගේ නම් වලට තිබුණේ. රියදුරාට. ඒ වගේ චන්දාස අප්පොටත් මම හිතන්නේ බලපාන්න ඇති පණ්ඩිතාරුව ළඟින් ආශ්‍රය කරපු එක. ඒ තරුණයාට ආරංචියක් ලැබෙනවා මේ බුදුහාමුදුරුවන්ට පුළුවන්කම තිබෙනවලු කවුරු හරි මැරුණට පස්සේ උපදින්නේ කොහෙද කියලා කියන්න. මැරුණන් පස්සේ උපදින තැන දැනගන්නට කැමැත්ත නිසාම මේ තරුණයා එනවා බුදුහාමුදුරුව ළඟට. පිටුතේ බුදුහාමුදුරුව ළඟට එන්නේ අත් දෙකයි කකුල් දෙකයි හතරම පාවිච්චි කරලා හතර ගාතෙන් තමයි එන්නේ බුදුහාමුදුරුව ළඟට. පිටුතේ භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිල්ලා මේ තරුණයා බුදුහාමුදුරුවන්ගෙන් අහනවා භාග්‍යවතුන් වහන්සේ මම අවුරුදු 12ක් මේ ජීවත් වුණ බල්ලෙක් වගේ. භාග්‍යවතුන් වහන්සේ මං කෑවෙත් බල්ලෙක් වගේ. මම කතා කළෙත් බල්ලෙක් වගේ. මං කරපු තරමක් කරේ බලු වැඩ මේ මැරිලා ගිහිල්ලා මං උපදින්නේ කොහෙද කියලා. පින්තුනේ එහෙම ඇහුවම බුදුහාමුදුරුවෝ සද්ද නැතුව හිටියා. දෙවනි පාරත් ඇහුවා මේ අවුරුදු 12ක්ම බල්ලෙක් වගේ වැඩ කරපු මම මැරිලා ගිහිල්ලා කොහෙද උපදින්නේ කියලා. දෙවනි පාර සද්ද නැතුව හිටිය බුදුහාමුදුරුවෝ. තුන්වෙනි පාර ඇහුවාම උත්තර දුන්නා ඔයා අවුරුදු 12ක් උත්සාහ කරා නම් බල්ලෙක් වගේ ජීවත් වෙන්න මැරිලා ගිහිල්ලා උපදින්නේ බල්ලෙක් වෙලා කිව්වා. පින්තුනේ චන්ද්‍රදාස අප්පුගේ ජීවිතය අරගෙන බලනකොට දැන් නායක හාමුදුරුව මතක් කරා බෝධිරාජාරාමාධිපති අපේ නායක හාමුදුරුව මතක් කරා ඒ වගේම කැම්පනේ නායක හාමුදුරුව මතක් කරා එතුමා ජීවත් වුණේ කොහොමද කියලා. පින්තුනි සමහර දේශපාලඥයෝ ඉන්නවා ඒ ඇත්තෝ කරන්නේ සමහර විට බල්ලොත් නොකරන වැඩ. හැබැයි චන්ද්‍රදාස අප්පුගේ දේශපාලන ජීවිතය අරගෙන බලනකොට හරිම ආදර්ශ සම්පන්නයි ජීවිතේ. ඒ නිසාම තමයි කටපුර අපේ ආචාර්ය අමතුරු පැහැදිලි කරේ පින් අනුමෝදන් කරන්න ඕන තරම් දේවල් තියෙනවා කියලා. පින්තුනි භාග්‍යවතුන් වහන්සේ දවසක් පැහැදිලි කරනවා ගහක් හරියට තියෙන කාලය තුළ ඒ ගහ බර වෙලා තිබුණේ නැගෙනහිරට නම් ගහ නැමිලා තිබුණේ නැගෙනහිරට නම් බර වෙලා තිබුණේ නැගෙනහිරට නම් ඒ ගහ ගැලවිලා වැටුණොත් වැටෙන්නේ නැගෙනහිරට. ඒක බටහිරට වැටෙන්නේ. අපේ මහාචාර්ය හාමුදුරුවෝ ඒ වගේම අපේ අධ්‍යාපන අධ්‍යක්ෂක හාමුදුරුවෝ ඒ වගේම අපේ කැම්පනේ ලොකු හාමුදුරුවෝ මතක් කරපු විදියට විමල හාමුදුරුවෝ මතක් කරපු විදියට ඒ ගහ බර වෙලා තිබ්බේ සුගතියට. චන්ද්‍රදාස අප්පුගේ ජීවිතය සුගතියට තමයි බර වෙලා තිබුණේ. අත්තනාව කතම් පාපං අත්තනා සංකලිස්සති අත්තනා කතම් පාපං අත්තනා විසුජ්ජති. එනිසා තමන් පින් කළා නම් කුසල් කරා නම් ඒකෙන් පිරිසිදු වෙන්නේ තමන් අපිරිසිදුකම් කරා නම් පව් කළා නම් අකුසල කර්ම කරා නම් ඒකෙන් අපවිත්‍ර වෙන්නේ තමන්. කාටවත් අනුන්ව පිරිසිදු කරන්නවත් කිලිටි කරන්නවත් බෑ. එනිසා එතුමාගේ ජීවිතය අරගෙන බලනකොට තාම ආදර්ශ සම්පන්න ජීවිතයක්. එතුමාගේ ජීවිතය සුගතිගාමී වන්නට ඇති කියලා අපි සියලු දෙනාම උපකල්පනය කරනවා. ඕනෑම කෙනෙකුට මේ අවස්ථාවේ හිතන්න පුළුවන් නම් දැන් මම මැරුණොත් යන්නේ හොඳ තැනක කියලා ඒ ජීවිතේ හරීම සාර්ථකයි. හරීම සාර්ථකයි ජීවිතේ. කාට හරි හිතෙනවා නම් දැන් මම මැරුණොත් මං කරලා තියෙන දේවලුත් එක්ක යන්නේ දුගතියට සතර අපායට කියලා ඒ ජීවිතේ අසාර්ථකයි. එනිසා භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා මේ වගේ අවස්ථාවල් කමඨහනක් කරගන්න අප්‍රමාදව අමතපදං අප්‍රමාදීව මේ ජීවිතය සසර තේරුම් අරගෙන කටයුතු කරන්න කියලා. ඉතින් එවැනි ඊටම ආදර්ශ සම්පන්න ජීවිතයක් ගත කරලා ඒ වගේම ඔබට අද දවසේ පාඩමක් ලස්සන අපූර්ව පාඩමක් කියලා දීලා චන්ද්‍රදාස අප්පු අවසන් ගමන් යනවා.
පිංගතුනි මිනිස්සු වෙච්ච අපි හැමදිනම වටින්නේ ශරීරයේ පණ තියෙනකම් විතරයි. ජීවත් වෙනකම් විතරයි අපි හැමදිනම වටින්නේ. ස්වාමීන් වහන්සේ නමක් වුණත්, ගිහියෙක් වුණත් වටින්නේ ශරීරයේ පණ තියෙනකම් විතරයි. මරුණට පස්සේ අපි හැමෝටම හැමදිනම හරිම බයයි. ස්වාමීන් වහන්සේලා ප්‍රදාන වඩමවදාල මහා සංඝරත්නයන් අවසරයි. දේහයට ගෞරවය දක්වන්නට නොකු අයට ඒ අවස්ථාව දැන් උදා කර තිබෙනවා. අද මේ දැන් සමුගෙන යන්නේ මිනිස් සුවඳටත් ආදරය කරපු හිත හොඳ අප්පු චන්ද්‍රදාස ජයසිංහ හිටපු නගරාධිපතිතුමනි, ඔබ කළ සේවය ඔබගේ වටිනාකම අප හොඳින් හඳුනමි. නමුත් ඔබ වෙනුවෙන් අපට කළ හැකි දෙයක් නොමැත. ඉතින් උතුම් වූ බුදුන් දැක නිවන් දැකීමට අපි ප්‍රාර්ථනා කරමු.